උණුසුම් පුවත්ල අද සනින්ගෙනෙන ඔබගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණ තවත් උණුසුම් පුවතක්. මියන්මාරයේ රජය විසින් වෙළඳ රජ මහා විහාරස්ථානයට පරිත්‍යාග කරන ලද මියන් කුමාර නම් ඇතනවා විහාරස්ථානය ආසන්නයේ මඩෙහි කිරණ ලොවියක් ගොඩනැගීමට කටයුතු කර ඇත. ඒ සඳහා ඇතාට ඇත් ගෞවා විසින් වැරෙන් පහර දෙමෙන් හෙන්ඩුවෙන් අනිමෙන් කටයුතු කිරීම එහි සිටි බොහෝ දෙනෙකුගේ නොසතුටට ලක්විය. මෙම ඇතා මියන්මාර රජය විසින් පරිත්‍යාග කර ඇත්තේ පුණ්‍ය කටයුතු සඳහා පමණක් යොදා ගැනීමට පමණි. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.